ආයිබෝවන් ඉසිවර YouTube නාලිකාවට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි කතා කරා පහුගිය ටිකේම මීමැස්සු පිළිබඳව, මීමැසි පාලනය පිළිබඳව. ඉතින් මීමැසි පාලනය කිව්වහම අපි මීමැස්සොන්ට ආදරය කරමින් මීමැස්සෝ රැකගන්න එක පිළිබඳව තමයි උනන්දුවක් දක්වන්නේ. ඉතින් ඔබට අදත් මේ මීමැසි ජනපදයක් පෙට්ටිගත කිරීමක් තමයි ඔබට දැක ගන්න පුළුවන් වෙන්නේ. අනාරක්ෂිත වෙච්ච මීමැසි ජනපදයක් තියෙන ඔබට පේනවා. ඉතින් මගේ ඔළුවට උඩින් මේ ගහේ යාලා ඇවිල්ලා තියෙන ගමන් මීමැසි පොදියක් එයාලා මම දැක්ක කලින් ඉන්න තැන. එයාලා හිටියා ස්වභාවික පරිසරයේ හිටියේ. නමුත් එයාලට දිමින්ගෙන් දැඩි තර්ජනයක් ඇවිල්ලා ඉවර වෙලා එතනින් එයාලා පිටත් වෙලා දැන් එයාලට තැනක් හොයමින් ඉන්නේ. ඉතින් එයාලා පෙට්ටියකට දාගන්නයි සූදානම් වෙන්නේ. ඉන්නේ මෙන්න මේ හැලඹ ගහේ උඩ තමයි ඉන්නේ. උඩ අත්තක ඉන්නේ එයාලා ඇවිල්ලා රැඳිලා. අපි ඒකට බලමු. අපිට එතනට කිට්ටු වෙන්නත් බෑ. අර අත්තේ ඉඳලා මේ මීමැසි ජනපදයට දුර වැඩි. අපිට ආධාරකයක් විදිහට ඉන්න තැනකුත් නැහැ. ඒ නිසා සුදුසු විදිහට අපි මේක සැලසුම් කරන්නයි හදන්නේ. මේකට අපි පාවිච්චි කරනවා කාඩ්බෝඩ් එකක්. කාඩ්බෝඩ් එකකින් ගොට්ටක් හදාගන්නවා. මේ විදිහට ගොට්ට හදාගෙන ඉවරලා මම මේ ගොට්ට බැඳ ගන්නයි යන්නේ. දිග උණලීයක් තියෙනවා. මේකේ තමයි මට එතෙන්ට ළඟා වෙන්න තියෙන හොඳම ක්‍රමවේදය. ඊට පස්සේ අපි ගොට්ට බැඳගන්නේ මෙන්න මේ විදිහට. ලීයේ උඩ ඉඳලා පල්ලෙහාට තමයි ගොට්ටේ කට තියෙන්නේ. මෙන්න මේ විදිහට මේකේ බැඳ ගන්නවා. දැන් අපි ගොට්ට සකස් කරගෙන අවසానයි. ওই විදිහට ගොට්ට හදාගත්තා. ඊට පස්සේ පෙට්ටිය. ඒකත් අපි සූදානම් කරගත්තා මේ විදිහට. යට තියෙනවා පිලා පෙට්ටිය. ඒකට ගාඩ් එක දාලා තියෙන්නේ. ළඟට උඩින් පැණි පෙට්ටියක් තියාගත්තා. හිස් එකක් තමයි මේ විදිහට තියාගත්තේ. ඊළඟට අපි මේ ගොට්ටට මීපැණි චුට්ටක් දාගන්නවා. පොඩ්ඩක්, ගොඩක් නෙමෙයි. මීපැණි පොඩ්ඩක් දාගන්නවා. මීමැස්සොන්ට ප්‍රිය වෙන විදිහට. ඒක ගොට්ට ඇතුලේ ගාගත්තා. හොඳට තැවරගත්තා. මේ තමයි ඔබට පේන්නේ. ගොට්ට විශ්සුවාම ඔන්න ඔය විදිහට පේනවා. දැන් අපි මේක හිමින් සැරේ මීමෙහි ගමම් මෙහි පොදියට කිට්ටු කරලා සේරම ටික මේකට එකතු කරගන්න ඕනේ. අපි බලමු උත්සාහයක් දරලා කොහොමද කියලා ඒගොල්ලා අපිට අල්ලගන්න පුළුවන් වෙන්නේ. දැන් මෙහෙම කිට්ටු කරලා අපි ඔක්කොම ටික ගන්නවා. මට දැන් අතිම්ම කරන හින්දා එක අතකින් මේක අල්ලගෙන එක අතකින් මේ වැඩේ කරන්න බැරි නිසා මම දැන් කැමරා කරන එක නවත්තනවා. මැස්සෝ ටිකක් ගොට්ටට එකතු කරගෙන අයින් ඉඳපු කට්ටිය ගොට්ට තිබ්බා මෙහි පොදිය උඩින්. ඔබට පේනවා ඇති. ඊට වැඩි ලං කරගන්න බෑ. බලමු තව ටිකක් ලං කරගන්න පුළුවන්ද කියලා. දැන් ගොට්ට මෙහි පොදිය උඩින් තිබ්බහම දැන් මැස්සෝ ටික උඩට යනවා. ගොට්ට ඇතුළට යනවා. ටික ටික මට පේනවා. මැස්සෝ ඇතුල් වෙනවා. අනිත් කොනෙන් පොඩ්ඩක් මැස්සෝ ටික අවුස්සලා අර ගොට්ට උඩ ගොට්ටට එකතු කරගන්නවා. ඔබට පේනවා ටික ටික ඇවිසිලා දැන් ගොට්ට පිරීගෙන එන්නේ. තින්නේ ගොට්ට ඇතුළට. ගොට්ට අරන් මෙතනින් මැස්සෝ ටික හිටියානේ. ගොට්ටට කොටසක් අරගෙන ඉවර වෙලා ගොට්ට ටිකක් පල්ලෙහාට කරලා තිබ්බා. ඒ කියන්නේ මේ වෙනකොටත් දැන් මේකට රැජින ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා මේ මැස්සෝ ටික සේරම ගොට්ටට රිංග ගන්න ඔබට බලා ගන්න පුළුවන්. දැන් ඔක්කොම පල්ලෙහාට ඇවිල්ලා අර උඩත් එන හිටි එතන ඉඳපු කට්ටිය සේරම මෙන්න මේ ගොට්ටට ඇවිල්ලා දැන්. ඔය දැන් ඉතින් මේ පෙට්ටිය තියෙනවනේ අපි. ඔය ගොට්ට හිමින් සැරේ පරිස්සමෙන් පල්ලෙහාට අරගෙන ගොට්ටේ මැස්සෝ ටික පෙට්ටියට දාගන්නයි තියෙන්නේ. දාගන්න වැඩෙත් පහසු කරගන්න මේගොල්ලා කැමතිනේ මේ පැණි වලට. මේ පැණි ටිකක් එකතු කරගන්නයි හදන්නේ. රාම උඩට මේ පැණි ටිකක් දානවා මම. නොහම චුට්ටක් දැම්මා. ඔන්න අපි පල්ලෙහාට ගත්ත මේ මැස්සෝ ටික සේරම. ඔය ඉන්නේ. ඕ ගොට්ට හිමින් සැරේ පෙට්ටිය ගාවින් තියලා දැන් ඉතින් හිමින් සැරේ ගොට්ටේ ඉන්න මැස්සෝ ටික පෙට්ටියට යවා ගන්නයි තියෙන්නේ. ලිහලා ගත්තා. අරගෙන ඉවර වෙලා මැස්සෝ ටික හැලුව පෙට්ටිය ඇතුළට. ඉතින් සමහර වීඩියෝ මම තනියම මේක කරන නිසා බලා ගන්න පෙන්වන්න විදිහක් නැති වුණා. ඉතින් සමා වෙන්න ඕන.
ඊට පස්සේ දැන් මේ ඇවිස්සීලා ගියපු මැස්සෝ ටික පෙට්ටියට ඇතුල් වෙමින් ඉන්නවා. මේ මැස්සෝ හිටියේ මෙන්න මේ හැලඹ ගහේ මේ අත්තනේ. එතකොට අපි මම මේ මීමැසි ජනපදයේ දැක්කේ ස්වභාවික ජනපදයේ දැකලා තිබුණේ මෙන්න මේ පළු ගහේ. ওই පළු ගහේ පහළ කොටසේ තමයි තිබ්බේ. අපි එතෙන්ට යමු බලන්න කොහොමද කියලා ඉවර වෙලා මම දැක්ක දිමියෝ පිරීලා ඉන්නවා. ඒ නිසා තමයි බලනකොට මැස්සෝ හිටියේ නෑ. ඊට පස්සේ වටපිටේ බලනකොට තමයි දැක්කේ. අපි බලමු කොහොමද තත්ත්වය කියලා. අද මේ මීමැස්සෝ කලින් ඉඳපු තැන මේ ස්වභාවික ස්ථානික තමයි හිටියේ මෙන්න මේ දෙවන්ත පළු ගහේ. මේකේ මෙන්න මෙතන තියෙන බෙන එක හිටියේ. මෙතන බෙන පේන්නත් නැහැ. ඉතින් මෙන්න මේ දිමියෝ ඇවිල්ලා යාලට දැඩි තර්ජනයක් එල්ල වෙලා තියෙනවා. ඔබට පේනවා ඇති මෙන්න මේ දිමියෝ හින්දා තමයි මෙයාලා මේක හැරලා ඉවරලා ගිහිල්ලා එල්ලිලා හිටියේ අර අත්තේ. ඔබට පේනවා ඇති මේ මෙතන බෙනේ ඇතුළේ ඉඳලා ආවේ මේ දිමියා. පිලවෙක් අරගෙන එයා යනවා. මට වද ටික ගන්න තිබුණා නම් හොඳයි. ඒත් මේකට කපන්න බෑ වගේ. ඔබට පේනවා ඇති මෙතන මේ පල්ලෙහා. ඔය මීමැස්සෙක් අල්ලගෙන යන්නේ. ඒ තියෙන්නේ එයාලගේ වද ටික පිලව් ඉන්න ගොඩක්. අපි බලමු ඒකේ තත්ත්වය කොහොමද කියලා. මේ ඇතුළට ගිහිල්ලා දිමි වහගෙන ඉන්නේ. ඒ තියෙන්නේ අපි ගත්තු වද ටික එළියට පළු ගහේ බෙනේ තිබිලා පැණි වද පොඩි කෑල්ලක් තිබුණා. ඊට පස්සේ මෙයාලට තර්ජනය නිසා වෙන්නේ නැති මෙයාලා හැරලා යන්නම තමයි කටයුතු කරමින් ඉඳලා තියෙන්නේ. ඔය දිමියෝ තාමත් ඉන්නවා එළිලා ඇවිල්ලා. ඒ කියන්නේ පිලව් හැකි උපරිමෙන්ම එළියට අරගෙන තියෙනවා ආරක්ෂාව දීලා. මම හිතන්නේ ලොකු මීමැස්සෝ ලොකු කැපකිරීමක් කරන්නේ නැති එයාලගේ ජනපදයේ බේරගන්න දිමියොන්ට ගොඩක් මෙයාලා බිලි වෙන්නේ නැති. ඊට පස්සේ මේ තර්ජනත් එක්කලා මම හිතන්නේ මේ ඊටි සලඹයාගේ හානියත් ඇවිල්ලා තියෙන මේ වදවලට. ඉතින් පිලව් උපරිමෙන් එළියට අරගෙන තමයි දීලා තියෙන්නේ. ඉතින් මට මේ වද දීලා වැඩක් නැති වෙයි වගේ මේ ඊටි සලඹයාගේ හානිය තියෙන නිසා. අපි බලමු දෙන්න පුළුවන් ඒවා තිබුණොත් දෙමු. වදවල පිලව් ඉන්නවනම් එයා බේරගන්න හිතාගෙන තමයි මේ වැඩේ කරේ. මෙතන මේ ටික කැඩුවේ. නමුත් මම මේක නැවතත් බෙනේ ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. නැවත මේ විදිහට බෙනේ සකස් කරලා තියෙනවා මෙතන. ඉතින් ඔබ දකින්න ඇති මීමැසි ජනපදයේ තුල ඒගොල්ලා සියල්ලම පිළ අවස්ථා, බිත්තර අවස්ථා සියල්ලම ඉවත් කරගෙන තියෙනවා. ඒ වගේම පැණි පරාග ඉවත් කරගෙන තියෙනවා. ඒ වගේම පැණි චුට්ටක් තමයි තිබුණේ, පොඩි වද කෑල්ලක පැණි තිබුණේ. ඒ කියන්නේ මේගොල්ලා සූදානම් වෙමින් ඉඳලා තියෙනවා ජනපදයේ හැර යන්න දිමියන්ගේ දැඩි තර්ජනය නිසා. ඉතින් මීමැසි ජනපදයේ තියලා තිබිච්ච තැනදී එතෙන්ට දිමියෝ ඇවිල්ලා තිබුණා. ඒකත් එක්කලා මේ මීමැස්සෝ ටිකක් කලබල වෙලා තිබුණා. ඒ අනුව මම දැක්කා මීමැසි ජනපදයේ වැඩි පිරිසක් චුට්ටක් විතරයි පෙට්ටිය ඇතුළේ ඉතුරු වෙලා හිටියේ මැස්සෝ. අනිත් සේරම කට්ටිය එළියට ඇවිල්ලා අත්තක වහලා හිටියා. එතකොට බලනකොට රෑ වෙලා මං කරුවල වැටිලා තිබුණේ. ඊට පස්සේ මොකද කරේ? ඊට පස්සේ එහෙම මේගොල්ලන්ට ඉන්න ඇරියා. මං දැක්කා රැජින පෙට්ටිය ඇතුලේ ඉන්න බව. මොකද මැස්සෝ අත්ත දිගේ විසිරිලා තමයි හිටියේ. මට ඒ ටික පටිගත කරගන්න හම්බුන්නේ නැහැ. මං දැන් මේ එනකොටත් මැස්සෝ ඇවිස්සීලා හිටියේ මේ මැස්සෝ කොටේ ඇතුලේ. එතකොට පෙට්ටිය ඇතුලේ රැජින ඉද්දි තමයි මැස්සෝ ටික එළියට ඇවිල්ලා තිබුණේ. ඊට පස්සේ මම මේ දැන් ඉන්නේ වෙන පළු ගහක. ඒ පළු ගහේ අත්තේ වහලා හිටියා. ඊට පස්සේ මට තේරුණා රැජින පෙට්ටිය ඇතුලේ ඉන්නවා. පෙට්ටිය අරින්නේ නැතුව මේ විදිහට ගෙනල්ලා මෙයාලට රැජින පෙන්නුවා මම. දැන් බලා ගන්න පුළුවන්. දැන් මම මේ ගහක් උඩ ඉන්නේ. ඔබට පේනවා. දැන් එතකොට මැස්සෝ රැජින ඉන්න තැන හඳුනගෙන තියෙනවා. මීමැසි ජනපදයේ නැවතත් පෙට්ටියට ඇතුල් වෙමින් ඉන්නවා. එයාලගේ රැජින බාර ගන්න. මීමැසි පාලනයේදී ඔය වගේ දේවල් වලටත් මුහුණ දෙන්න වෙනවා. ගමන් මැසි පොදියක් ගත්තාම මම හිතන්නේ අරගොල්ලා පලා යෑමේ අවශ්‍යතාවයෙන් හිටියේ. දිමියන්ගේ දැඩි තර්ජනය නිසා අර දිමි දෙතුන් දෙනෙක් දැක්කත් රැජිනක් දාලා යාලා පිට වෙන්න තමයි සූදානම් වෙලා තිබුණේ. නැවත මෙන්න මේ විදිහට මීමැහි පෙට්ටියට
ඒගොල්ලෝ ඇතුල් වෙනව ඔබට බලා ගන්න පුළුවන්. එයාලා රැජින නැති බව හදා දැනගත්ත හේතුවක් තමයි රැජින පිටත් එළියේ නෑ කියලා. මේ අත්ත පුරාවට තමයි එයාලා වහන්නේ. ගුලියක් විදිහට ඉන්නේ නෑ. එයාලා දැඩි මේ පලායමේ අවශ්‍යතාවයක් තිබිච්ච මීමැසි ජනපදයක් විදිහට තමයි මම දැක්කේ දිමින්ගේ තර්ජනය නිසා. දැන් මේ පෙට්ටියට ඇතුල් වෙනවා සේරම කට්ටිය. එහෙනම් හැමදාම වගේ මතක් කිරීමක් කරනවා ඉසිවැරේ YouTube නාලිකාව subscribe කරමු නැති කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම like කරලා share කරලා අපිට සහයෝගයක් දක්වන්න කියලාත් මතක් කිරීමක් කරනවා. එහෙනම් ගිහින් එන්නම් නැවතත් මෙවැනිම වූ අගනා වැඩසටහනකින් හමු වෙමු. අයිබෝවන්.